Right guys, SL trading next day ඉතින් මොකක් හරි හේතුවක් නිසා කලින් වීඩියෝ එක තැනක ස්ටක් වෙලා තිබුණා. ඉතින් වීඩියෝ එක ආයෙ කරන්න වෙනවා. right ඉතින් ආයෙ කරන්න වෙනවා. අපි ඉතින් ලංකාවේ number 1 එහෙම නැත්නම් one and only ElliottWave analysis ඉතින් මාකට් එක ElliottWave prospective වලින් ඇනලයිස් කරන ලංකාවේ එකම group එක. right ඉතින් අපි බලමු මොනවද කියන්න තියෙන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් මම අනිවාර්යයෙන්ම රෙකමන්ඩ් කරනවා තුන්වෙනි මාස 28 කරපු වීඩියෝ එක බලන්න. මොකද මම මෙතන හයි එක දුන්නා මෙතනින් ඉවර වෙයි කියලා. ගොඩක් වෙලාට correction එක නැත්තම් මේ overlap sequence එක මෙතනින් ඉවර වෙයි කියලා මම දුන්නා. ඉතින් ඒ විදිහටම එතනින් ඉවර වුණා. right ඉතින් කලින් වීඩියෝ එකේ ඔයගොල්ලන් තුන්වෙනි මාස 28 වීඩියෝ එකේ පාරද්දී ඔයගොල්ලන්ට මෙතන සිනාරියෝ ගොඩාක් පෙනේ. ඉතින් ඒ සිනාරියෝ එකින් එක අපි එලිමිනේට් කරන් ආවා. ඉතින් ඒක තමයි ElliottWave theory එක කියන්නේ. මුලින්ම අපි ඔක්කොම සිනාරියෝස් කන්සිඩර් කරගන්නවා. ඊට පස්සේ එවිඩන්ස් නැතුව යන්න එක සිනාරියෝ එක අපි එලිමිනේට් කරගෙන එහෙම නැත්නම් හලාගෙන එනවා. right ඉතින් මෙන්න මේක මම FB එකේ කීප තැනක අප්ලෝඩ් කරලා තියෙනවා. මෙන්න මේ වගේ සිනාරියෝ එකක් play out වෙයි කියන එක. right ඉතින් අපි පොඩ්ඩක් ඩීටේල් එක කතා කරමු මොකද්ද මේ වෙන්නේ කියලා. right ඉතින් ඒකට මම සිනාරියෝ 1 එක ඉතුරුන සිනාරියෝ එක තමයි සිනාරියෝ 1 එක මම ලෝඩ් කරගන්නවා. right ලෝඩ් කරගත්තම ඔයගලන්ට පේනවා ලොකු කවුන්ට් ගොඩක්. ඉතින් මේක මුලින් ඔයගලන්ට පොඩ්ඩක් අමාරු වෙයි. ඉතින් ElliottWave දන්නේ නැති කෙනෙක්ට. නමුත් ElliottWave දන්නේ කෙනෙක් චුට්ටක් හරි දන්නේ කෙනෙක්ට මේක තරම්ම ගැටලුවක් වෙන්නේ නැහැ. right ඉතින් මගේ මතය අනුව අපේ මතය අනුව මෙතන තියෙන්නේ WXY කියන correction එකක්. එහෙම නැත්නම් double 3 කියන correction එක තියෙන්නේ. right ඉතින් double 3 කියන correction එක තියෙන්නේ. ඉතින් double 3 එකක් හැදෙන්න නම් right double 3 එකක් හැදෙන්න නම් ඔයගලන්ට ABC correction 3ක් තියෙන්න ඕනේ. right ඉතින් ABC correction 3ක් තියෙන්න ඕනේ. ABC correction 3ක් තිබිලායි මේකට double 3 කියන්නේ කියලා මම කිව්වොත් මෙන්න මේ W ඉඳලා X යන wave එක එහෙම නැත්නම් අපි කියන X wave එක අපි ගණන් කරන්නේ නැහැ. right ඒකයි අපි මේකට double 3 කියලා කියන්නේ. right 3 දෙකක් තියෙනවා කියලා කියන්නේ. අපි මේ X එකට කියන්නේ connect එක. right මෙන්න මේ ABC එකයි මෙන්න මේ ABC එකයි connect කරන connect එක තමයි X wave එක. අපි ඒක ගණන් කරන්නේ නැහැ. ඒකයි මේකට double 3 කියලා අපි කියන්නේ. ABC correction 3ක් තිබුණා. right ඉතින් double 3 correction එක අපි මෙතනින් හොයාගමු. පළවෙනි ABC එක මම මෙතන waves දාලා පෙන්නනවා. පොඩ්ඩක් background noise එක වැඩි ඇති. පොඩ්ඩක් ඒක සමාවෙන්න. ඒක අපි ඉක්මනට fix කරන්න. right ඉතින් මේ දවස්වල ඉන්නේ මම පොඩ්ඩක් නගර බද හරියට. right ඉතින් මේ දින්නේ පළවෙනි ABC එක. right ඉතින් most cases වල ABC එකක් ඉවර වෙන්නේ. right ABC එකක් ඉවර වෙන්නේ B එකේ ඉඳලා 100ක් රිට්‍රේස් වුණාම එහෙම නැත්නම් A සමානයි C දුර තමයි most cases වල ABC එකක් ඉවර වෙන්නේ. කියන්නේ මෙතන 45k වල තමයි ඉවර වෙන්නේ. නමුත් මේකේ සිනාරියෝ එක උනේ C එක ලොන්ගේට් වුණා. C එක දික් වුණා. right ඒ වගේ වෙලාවක ඉතින් අපිට මේක දික් වෙනවා. right ඉතින් දික් වුණාම ඒක 1618 වලට වෙනකම්ම එනවා. right ඉතින් මේ 1618 වලට ආපු අවස්ථාවක්. right ඉතින් මේ ඔන්න ABC පළවෙනි එක. right ඔයගොල්ලෝ දකින මෙන්න මේක. toolbox එක. right ඉතින් තියෙන මේ එක තමයි මේ තියෙන. right මම ලකුණු කරලා පෙන්නේ. right ඊට පස්සේ දෙවෙනි එක මෙන්න මේ connect එක හොයාගන්න එක අපි. right මේ connect එක තමයි මේ තියෙන්නේ. right මම මේක දාලා දෙන්නවා. ඔය තියෙන්නේ ඒ connect එක A B C. right ඊට පස්සේ right මේ තියෙන්නේ A B C. right ඔය තියෙන්නේ connect එක. right ඊට පස්සේ තව ABC එකක් යන්න ඕනේ. right ඉතින් ඒක තමයි මම මේ ඇඳලා තියෙන්නේ. right එතකොට ඒ පළවෙනි ABC එක උනා W, දෙවෙනි ABC එක උනා X wave එක. නැත්නම් අපේ connect එක. තුන්වෙනි ABC එක වෙනවා Y wave එක. නැත්නම්
අන්තිම push එක right. ඉතින් අපිට y wave එකට අපිට එන්න ඕනේ ABC එක right. දැන් අපි මෙතන waves ටික පොඩ්ඩක් මකා ගමු අපහැදිලි ගතියක් තියෙන නිසා right. ඊට පස්සේ අපි මෙතනදී කතා කරමු ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් ගැන right. ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි හැමෝම හිතාගෙන ෂෝට් කරපය විශේෂයෙන් හිතාගෙන ඉඳ තමයි මෙන්න මේක right. මෙන්න මේ wave එක ඔන්නෝම එක දිගට පල්ලහැට යයි 28 වගේ වෙනකන් කියලා right. ඉතින් කවදාවත් එහෙම වෙන්නේ නැහැ. මොකද මාකට් සයිකොලොජි එක නැත්නම් ප්‍රොස්පෙක්ටිව් එක බැලුවත් අපිට පල්ලහැට යද්දී අපිට යන්නේ higher highs high lows lower lows lower highs lower lows lower highs lower lows lower highs ඔන්නෝම යන්නේ right. તો උඩට යද්දී කොහොමද යන්නේ higher highs high lows higher highs high lows high highs right. ඉතින් ඒකින්ද කවදාවත් මේක ස්ට්‍රේට් ලයින් එකකින් යන්නේ නැහැ right. ඉතින් ඒක තමයි අපේ පළවෙනි එවිඩන්ස් එක right. පළවෙනි එවිඩන්ස් එක මෙතනට ගන්න right. මම මෙතන දීලා තියෙනවා market does not work in straight line right. ඉතින් ස්ට්‍රේට් ලයින් එක යන්නේ නැහැ කියන්නේ අනිවාර්යයෙන්ම උඩ පැත්තට මොකක්ම හරි රියැක්ෂන් එකක් තියෙනවා right. ඒතර රියැක්ෂන් එක අපි දන්නවා AB y එකේ ABC එකේ B wave formation එක කියලා right. B wave formation එක. ඒතර මම මෙතන resistance එක අරන් තියෙනවා right. ඒක ඔයගොල්ලන්ට පේනවා මෙතන කිසිම resistance එකක් ඔයගොල්ලන්ට ගන්න තැනක් නැහැ right. ඉතින් resistance එක අරන් තියෙන්නේ මෙන්න මේ දැනට මේ box එක මම මකා ගන්නම් right. මේකත් මකා ගන්න fib level එක right. fib level එක උඩ peak එකේ ඉඳලා යටට ඉවර වෙන තැනට right. ඉතින් තාම අපි මේක ඉවර නෑ කිව්වොත් right. ඉවර නෑ කිව්වොත් ඉවර වෙන තැනට අපි ඇදන් එන්න ඕනි right. ඊට පස්සේ අපි fib level ටික මෙහෙම බලපුවම ගොඩක් වෙලාට B wave එක ඉතින් 618 0.5 ඒ අතර රැඳිලා තමයි පල්ලහැට යන්නේ right. ඉතින් ඒකින්ද තමයි මම එතන resistance එක දාලා තියෙන්නේ right. ඉතින් මෙන්න මේ wave එක ඉවර වෙන තැන අපිට එනකම්ම මේක ඉන්න වෙනවා. ඊට පස්සේ ඉවර වෙන තැනට තමයි අපිට fib level එක set කරන්න වෙන්නේ. ඒ කියන්නේ අපිට මේ fib level එක ඉදිරියේදී මේක තව පල්ලහැට ගියොත් එහෙම මේ fib level එක මම resistance කියලා මාක් කරලා තියෙන තැන එන්න පල්ලහැට එනවා right. ඉතින් ඒක හොඳට මතක තියාගන්න right. ඊට පස්සේ B wave formation එක අපිට තාම නැහැ right. ABC එකේ B wave formation එක අපිට තාම නැහැ. ඉතින් ඒකින්ද අපිට කියන්න පුළුවන් උඩට මොකක් හරි reaction එකක් තියෙයි කියලා right. ඊට පස්සේ මම මෙතන තුන්වෙනි එක දීලා තියෙනවා pattern is not complete yet කියලා right. pattern is not complete yet. දැන් මොකද්ද මම මේ කතා කරන pattern එක right. ඔන්න හොඳට අවධානයෙන් මේ හරිය බලන්න. එක peak එකක් තියෙනවා. තව peak එකක් තියෙනවා. B wave formation එක ආවොත් තව peak එකක් හැදෙනවා right. එතකොට මොකද්ද මේ හැදෙන pattern එක? මෙන්න මේ වගේ pattern එකක්. එතකොට මේ simple technical analysis වල මොකද්ද මේ pattern එක? head and shoulder එහෙම නැත්නම් H&S right. ඉතින් head and shoulder හැදෙන්න නම් right shoulder හැදෙන්න නම් අනිවාර්යයෙන්ම මේක උඩට එන්න ඕනේ right. මේක උඩට එන්න ඕනේ right. ඉතින් ඒකින්ද pattern එක complete නෑ right. pattern එක complete නෑ. complete කරන්න මොකක්ම හරි reaction එකක් උඩට එන්න ඕනේ right. ඉතින් ඒක තමයි අපි pattern is not complete yet කියලා තියෙන්නේ right. ඒතර no diversion yet. මොකද්ද මේ no diversion yet කියන්නේ right. ඉතින් මේක හොඳට අවධානයෙන් බලන්න right. අවධානයෙන් බලන්න. දැන් අපි මෙතනදී right truncate වෙලා ඒ කියන්නේ අපි ගොඩ දෙනෙක් හිතුවේ මේක equal loss වලින් ඉවරයි කියලා. නමුත් නෑ. ඒක equal loss කියන්නේ මෙන්න මෙතන මේ හරි 33k වල වැදිලා උඩට යයි කියලා. මේ වගේ right ඔන්නෝම වැදිලා ඔන්නෝම උඩට යයි කියලා. නමුත් උනේ නෑ truncate උනා ඊට වඩා උඩින් ඉවර වෙලා උඩට ගියා. ඉතින් ඒ උඩට ගිය අවස්ථාවේ right උඩට ගිය අවස්ථාවේ අපිට technical diversion එකක් හැදෙන්නේ නැහැ right. technical diversion එකක් හැදෙන්නේ නැහැ. ඒක diversion හැදෙන්න නම් මෙතන මොකද වෙන්න තිබුණේ? මෙන්න මේ peak එක අනිවාර්යයෙන්ම පල්ලහැට එන්න තිබුණා right. මෙන්න මේකට වඩා මේ peak එක පල්ලහැට ඔන්නෝම එන්න තිබුණා right. ඔන්නෝම එද්දි RSI එක මේ නැවතිලා තියෙන තැනින් නවතින්න ඕනේ right. නැවතිලා තියෙන තැනින් නවතින්න. එතකොට මොන වගේ දෙයක්ද අපි බලාපොරොත්තු වෙන්නේ? RS අපි මෙහෙම ඉරක් ගහවොත් RSI එක මෙන්න මේ peak එකට වඩා මේ peak එක උඩින් එන්න ඕනේ
price point එකේ මේ peak එකට වඩා මේ peak එකට වඩා යටින් ඉන්නවා. නමුත් එහෙම දෙයක් උනේ නැහැ. right technical bullish diversion එකක් අපිට හැදුනේ නෑ මේ උඩට ගිය ගමනේදී. right ඉතින් ඒකෙන්ද අපිට හිතන්න පුළුවන් ඉතිරි කාලෙදී diversion එක හදන්න මේක පල්ලෑට එයි කියලා. right මේක පල්ලෑට එයි කියලා. right කොහොමද හිතන්නේ? දැන් ඔයගලන්ට පේන peak එක. right peak එකක් ඇල්ල දෙන තාම මේකේ කිසිම diversion එකක් නැහැ. right කිසිම diversion එකක් නැහැ. එතකොට මේක wave පහ ඉවරනාට පස්සේ නැත්නම් ඒ wave එක ඉවරනාට පස්සේ මේක උඩට ඔන්නෝම යයි. right උඩට ඔන්නෝම ගිහිල්ලා right එක දැනකදී ඕවර්බෝට් වෙලා හරි මොන හරි වෙලා ඔක පල්ලහැට එයි. right පල්ලහැට ඇවිල්ලා මෙන්න මේ peak එකට වඩා උඩින් හිටියි. මෙන්න මේ peak එකට වඩා උඩින් හිටියි. නමුත් අපේ ඔයගොල්ලෝ දන්නවා C wave එක A wave එක පාස් කරගෙන අනිවාර්යෙන්ම එනවා. right එතකොට අපිට මොකද වෙලා තියෙන්නේ? price point එක previous low එක පාස් කරගෙන ඇවිල්ලා තිනවා. නමුත් RSI එකේ පෙන්නනවා previous low එක පාස් කරගෙන ඇවිල්ලා නැහැ කියලා. right ඔන්න එතකොට අපිට technical bullish diversion එකක් හැදෙනවා. right ඒතර technical bullish diversion එක හැදුනම එතකොට අපිට කියන්න පුළුවන් right මේ හරිය කිසිම තැනක තිබුණේ අපිට technical bullish diversion එකක්. right දැන් අපිට තියෙනවා ඔන්න අපේ correction එක ඉවරයි. ඔන්න අපි දැන් bull market එක ආපහු පටන් ගන්නවා කියලා. right ඉතින් ඒකින්ද technical bullish diversion එක හදන්න මම හිතනවා මේක මෙතන reject වෙලා මේක පල්ලහැට එයි කියලා. right ඒතර අපිට evidence හතරක් තියෙනවා. market එක straight line වලට යන්නේ නැහැ. ඒ කියන්නේ අනිවාර්යෙන්ම උඩට reaction එකක් තියෙන්න ඕනේ. එතකොට y wave එකේ අපිට එන්න ඕනේ මොකද්ද? ABC formation එකක්. එතකොට B wave formation එක උඩට යන්න ඕනේ. right එතකොට pattern එක complete නෑ. pattern එක මොකද්ද? අපේ head and shoulder එක අපිට left shoulder එක තියෙනවා, head එක තියෙනවා, right shoulder එක තාම නෑ. right shoulder හදන්න මේක උඩට යයි කියලා අපිට හිතන්න පුළුවන්. right එතකොට diversion එකක් නෑ. right අපි මෙතන diversion එකක් තිබුණේ අපි උඩට යද්දි ඒකින්ද අනිවාර්යයෙන්ම diversion එකක් හැදෙන්න පල්ලයට ඒ කියලා අපිට හිතන්න පුළුවන්. right ඉතින් ඕක තමයි මම අදහස් කරන්නේ වෙයි කියලා. අපි බලමු මේ වගේ දේවල් වෙයිද කියලා. ඉතින් මේකට කලින් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ පරණ වීඩියෝස් ටික බලන්න. එකින් එක රීසන්ට් එක බලන්න ඉස්සල්ලාම 28 වෙනිදා දාපු මෙතනින් රිජෙක්ට් වෙලා තියෙනවා කියලා. right එහෙමනම් මේ වීඩියෝ එකෙන් අපි ගිහින් එන්න